කලබල වෙන්න එපා, අපි තව හාරමු. නිදන් හාරපු කාලේ ඉවරයි. ජීවිතේට ආයෙත් නිදන් හාරන්න ඕනේ නෑ. මම ඔයගොල්ලන්ගේ ආදරණීය පුතානෝ හොයාගත්ත පට්ට සොලියුෂන් එකක් චීනට ණය ගෙවලා ඉවරයක් කරන්න. බිලි පූජාව. What is a බිලි පූ? බිලි පූ නෙමෙයි යකෝ. බිලි පූජාව. ඒ කියන්නේ අපි අර පිටිපස්සේ ඉන්න කන්ද උඩට ගිහිල්ලා එකෙක්ව දානවා කන්ද ඇතුළට. කන්ද ඇතුළේ ඉන්න රාවණා අපි දාන එකව කනවා. මෙන්න මෙහෙමයි කන්නේ. පට් රහයි, බඩත් පිරුණ මගේ. තව කන්න ස්වාමීනි. එපා එපා, තව එපා මට. ඇයි බල තව කාපන්කො මහන්සිලා හැදුවේ මේවා. තව කන්න බෑ යකෝ, මගේ බඩ පිරලා තියෙන්නේ. ඇයි නිකන් ලුණු මදි වගේද? ලුණු මදි නෑ යකෝ, මං කිව්වා මට කන්න බෑ කියලා මං අන්න ඕක තමයි බිලි පූජාව කියන්නේ. බිලි පූජාව කරාම රාවණා දෙනවා අපිට.